ගම දෙවිඳු හා පිරිවර ඉන්නේ. කිරියම්මාවරු ඇවිත් සිටින්නේ. ගෙට ගොඩ වන්නට අවසර දෙන්නේ. පළමු දොරටුවේ කවුරුද ඉන්නේ? සමන් දෙවිඳු හා පිරිවර ඉන්නේ. කිරියම්මාවරු ඇවිත් සිටින්නේ. ගෙට ගොඩ වන්නට අවසර දෙන්නේ. පළමු දොරටුවේ කවුරුද ඉන්නේ? දැඩි මුණ්ඩ දෙවිඳු හා පිරිවර ඉන්නේ. කිරියම්මාවරු ඇවිත් සිටින්නේ. ගෙට ගොඩ වන්නට අවසර දෙන්නේ. පළමු දොරටුවේ කවුරුද ඉන්නේ? ගම්බාර දෙවිඳු හා පිරිවර ඉන්නේ. කිරියම්මාවරු ඇවිත් සිටින්නේ. ගෙට ගොඩ වන්නට අවසර දෙන්නේ. පළමු දොරටුවේ කවුරුද ඉන්නේ? නාත දෙවිඳු හා පිරිවර ඉන්නේ. කිරියම්මාවරු ඇවිත් සිටින්නේ. ගෙට ගොඩ වන්නට අවසර දෙන්නේ. පළමු දොරටුවේ කවුරුද ඉන්නේ? පත්තිනි දෙවිඳු හා පිරිවර ඉන්නේ. කිරියම්මාවරු ඇවිත් සිටින්නේ. ගෙට ගොඩ වන්නට අවසර දෙන්නේ. අවසරයි, අවසරයි කියලා පිළිගන්න අම්මා ගාව. දුම් කබල ගේන්න. සාදු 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 සාදු. ඒක අර කහමල් මාළේ පිළිදෙන එක. සාදු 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 සාදු. අමාරු නම් පොඩ්ඩක් ඇතුළට යන්න. දුම යනකම්. ආ මේක මෙතන මැදින් කියන්න තව ටිකක් වැඩි වෙනවා. අපි පැත්තටම දුම යන වැඩි වෙනවා. එන්න බබා වර බබා. ලෝක පාලනය කරන්නා වූ මහා විෂ්ණු දෙවියෝ ඇතුළු දෙවිවරු හත් දෙනෙක්ගෙන් අවසරය අරගෙන අප මේ නිවසට ඇතුළු වුණා. ඒ ආනුභාවයෙන් සත්‍ය නාමයෙන් උතුම් වූ ශ්‍රී මහා සිද්ධපත්තින් දේව ස්වාමීන් වහන්සේ මේ ප්‍රධාන අරමුණ වන්නේ මීට මාස ගාණාවකට ඉහතදී මේ ගිරි කැටි දරුවා මේ මෑණියන්ගේ කුසේ ඉන්න අවස්ථාවේදී ඔබ වහන්සේගේ පිහිට ආරක්ෂාව රැකවරණය ප්‍රාර්ථනා කරමින්. මාගේ කුසේ ඉන්නා වූ දරුවාට කිසිදු කරදරයක් බාධකයක් අවහිරයක් නම් සිද්ධ නොවේවා. උතුම් වූ නිදුක් නිරෝගී පිරි වාසනාවන්ත දරුවෙක් අපට ලැබේවා. ගුණයෙන් නැණිය යුතු උතුම් දරුවෙක් අපට ලැබේවා. මවට පියාට සහෝදරයන්ට ගුරුවරුන්ට වැඩිහිටියන්ට ආදරෙන් කරුණාවෙන් සලකන ගුණ යහපත් දරුවෙක් අපට ලැබේවා. මේ රටට දැයට සමාජයට යහපත් මෙහෙවරක් කරන දරුවෙක් අපට ලැබේවා කියලා යහපත් චේතනා රැසක් හිතේ දරාගෙන ඔබ වහන්සේ දෙස බලාගෙන අධිෂ්ඨාන කරා බාර වුණා. එහෙම නේද? ඒ ආනුභාවයෙන් සත්‍ය නාමයෙන් උතුම් වූ ශ්‍රී මහා සිද්ධපත්තින් දේව ස්වාමින් වහන්සේ මේ ගිරි කැටි දරුවා මලක් හදන වශයෙන්ම පැන් පෙරහඩකින් පැන් පෙරන වශයෙන්ම කිසිදු කරදරයකින් බාධාකින් තොරව මෙලොවට බිහි වෙලා 3 මාසයක් ගියාට පසු ඔබ වහන්සේ සිහි කළා අම්මාවරු 7 දෙනෙක් මේ නිවසට ගෙන්වාගෙන දම්පින් පූජා කළා. ඒ භාරෙන් නිදහස් කරන්නයි මේ සූදානම් වන්නේ. ඒ ආනුභාවයෙන් සත්‍ය නාමයෙන් උතුම් වූ ශ්‍රී මහා සිද්ධපත්තින් දේව ස්වාමින් වහන්සේ දහසක් බුදුන් බුදු වෙන මේ හිමිදිරි උදෑසන මා කියන්නා වූ කන්නලව්ව දිව නෙතින් අසා දිව කනින් අසා සර්ව ප්‍රකාරයෙන් සර්ව උපද්‍රව නිවාරණය කොට කිරි දරුවා ඇතුළු සිය පවුල් පිටින්ම රැක දෙත්වා ආරක්ෂා කර දෙත්වා. සාදු සාදු සාදු. කිරි දරුවාට උප්පත්ති ජන්ම කේන්ද්‍රයෙන් හටගන්නා වූ රවි චන්ද්‍ර කුජ බුධ ගුරු ශුක්‍ර ශනි රාහු කේතු යන ග්‍රහ නව දෙනාගෙන් යම්කිසි ග්‍රහ දෝෂයක් ග්‍රහ අපලයක් ඒ රාෂ්ටකයක් අෂ්ටමේ රාෂ්ටකයක් ජන්මේ රාෂ්ටකයක් ලග්නේ රාෂ්ටකයක් සෙන්සුරු ඒ රාෂ්ටකයක් දසා පිළිවෙත අනුව ළඟා වී ඇත්තේ විනම් ඉදිරියට යෙදෙන්නට ඇත්තේ විනම් දෙන්නා වූ දුන්නා වූ දම්පින් බලෙන් කුසල් බලෙන් කිරි දරුවා ඇතුළු සිය පවුල් පිටින්ම රැක දෙත්වා ආරක්ෂා කර සාදු සාදු සාදු. කිරි දරුවා රෑ නින්දෙන් බය විල්ලක් ගැස්සිල්ලක් තැති ගැනිල්ලක් නොනවත්වා ඇඬිල්ලක් ඇත්තේ විනම් ඔබ වහන්සේ දවටා සිටින කසී සලුවෙන්ද දෙයත් දෙක තියෙන්නා වූ සලබ දෙකෙන්ද කිරි දරුවා රැක දෙත්වා ආරක්ෂා කර දෙත්වා. සාදු සාදු. කිරි දරුවා දන ගාන අවස්ථාවේද බඩ ගාන අවස්ථාවේද අල්ලන් නැගිටින අවස්ථාවේද පියවරක් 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 තබන සෑම මොහොතේම පත්තිනි අම්මා දවටා සිටින කසී සලුවෙන්ද දෙයත් දෙක තියෙන්නා වූ සලබ දෙකෙන්ද කිරි දරුවාගේ හිසේ සිට පාදාන්තරයක් දක්වාම රැක දෙත්වා ආරක්ෂා කර සාදු සාදු සාදු. කිරි දරුවාව රකින්නා වූ පෝෂණය කරන්නා වූ රැක බලා ගන්නා වූ ආරක්ෂා කරන්නා වූ ආදරණීය සෙනෙහබර මෑණියන් ආදරණීය සෙනෙහබර පියාණන් වැඩිමහල් සහෝදරයා ඇතුළු මේ නිවසේ සිටින්නා වූ මේ දරුවන් දෙදෙනාගේම දෙපැත්තේ වැඩිහිටි දෙමව්පියෝ ඥාති මිත්‍රාදී සහෝදරයෝ හැම දෙනාම පත්තිනි අම්මාගේ පිහිට ආරක්ෂාවෙන් රැකවරණයෙන් සිය පවුල් පිටින්ම රැක දෙත්වා ආරක්ෂා කර දෙත්වා. සාදු සාදු සාදු. සත්පත්තිනි මෑණියන්ගේ පිහිට ආරක්ෂාව රැකවරණය ළඟා කර දීලා මේ සිය පවුලකින් සිත් සතන් තුළ තියෙනා වූ යහපත් කරුණු කාරණා ඉෂ්ට කර ගැනීමට පත්තිනි අම්මාගේ සලඹ සෙලවූ පමණින් සියලු උවදුරු දුරු වෙනවා සැබෑමයි සත්‍යමයි. ඒ සත්‍යානුභව බලෙන් කිරි දරුවා ඇතුළු සිය පවුල් පිටින්ම රැක දෙත්වා ආරක්ෂා කර සාදු සාදු. නානා සුන්දර ජාන වහිරණ තාරපති ඉවසිදෙහන් නානා වන්නක සාටක ධාරණ මාලා දමන්ති ලන්දනං නානා ශාස්ත්‍ර පූජ විජාන ඥාන විශාරද කෘති ධරං නානා ශෝභිත රතන නිරන්තර දාදා පත්තිනි මාතා නානාග සුර නර චන්දන මාන නිරන්තර ලද්දානං නානා ජාතික භක්තික චිත්ත කුමුද්දං විකාසිතං නානා දේශික නානා භූමික දේව මන්දිර පූජානං නානා ශෝභන දේව විරාජිත දේව පත්තිනි නාම මහං. ඇල්ලේ වැල්ලේ වසනා දෙවියනි පොළවට මීකත පත්තිනි දෙවියනි නරයින්ගේ දුක් බලනා දෙවියනි පින් අනුමෝදන් පත්තිනි දෙවියනි. ඇල්ලේ වැල්ලේ වසනා දෙවියනි පොළවට මීකත පත්තිනි දෙවියනි නරයින්ගේ දුක් බලනා දෙවියනි පින් අනුමෝදන් පත්තිනි දෙවියනි. ඇල්ලේ වැල්ලේ වසනා දෙවියනි පොළවට මිහිකත පත්තිනි දෙවියනි නරයින්ගේ දුක් බලනා දෙවියනි පින් අනුමෝදන් පත්තිනි දෙවියනි.. ඉඳිකටු සිඳුරක සිට මතු බුදු බව පෙරුම් පුරන්නා උතුම් වූ ශ්‍රී මහා සිද්ධ පත්තිනි දේව ස්වාමින් වහන්සේ මේ දරුවන් දින ගානක් සති ගානක් වෙහෙස මහන්සි වෙලා ඔබ වහන්සේ වෙනුවෙන් උතුම් පුද පූජාවන් පූජා කරා සත්‍යයි. පළමුව සම්මා සම්බුදු බුදු පියාණන් වහන්සේට බුද්ධ පූජාව පූජා කළා සත්‍යයි. දෙවනුව ඔබ වහන්සේට කිසිදු අඩුපාඩුවකින් තොරව මේ උතුම් සියලු පූජාවන් පූජා කරමි. පූජාම වේවා, පූජා කරමි, පූජාම වේවා, පූජා කරමි, පූජාම වේවා. සාදු සාදු සාදු. පන්සිල් සමාදන් වෙන්න වාඩි වෙන්න. සඟ මොක් සුව වෙසෙන උතුම් බුදු පිදුමට අවට සැම සක්වල වෙසෙන දෙවිවරු මෙහි වඩිත්වා. සාදු සාදු සාදු. දොර කොඩින් එපා. ඇතුළට එන්න. සඟ මොක් සුව වෙසෙන උතුම් බුදු පිදුමට අවට සැම සක්වල වෙසෙන දෙවිවරු මෙහි වඩිත්වා. සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒ භාග්‍යවත් වූ අරිහත් වූ සම්‍යක් සම්බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. යම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ඉති පිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. සුවාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පජ්ජත්තං වේදිතබ්බෝ විඤ්ඤූහේති. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඤායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරුෂ යුගානි අට්ඨ පුරුෂ පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණෙය්‍යෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. ඝනසාරප්පදිත්තේන දීපේන සමදං දිනාති ලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේ තේන ලභාමි මොක්ඛං උප්පම්මිලායාති යථායි ධම්මේ කායෝ තථායාති විනාස භාවං සුගන්ධිකාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනා අහං ගන්ධේන පූජයාමි තමෝනුදං. අධිවාසේතු නෝ භන්තේ පානීයං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගණ්හාතු මුත්තම. අධිවාසේතු නෝ භන්තේ භෝජනං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගණ්හාතු මුත්තම. සබ්බ පාපස්සා කරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධානුශාසනං. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි උද්ඝෝෂයං දේව ගණා පසන්නා ඒතේන සච්චේන ජයස්සු තුය්‍යං. සාදු සාදු සාදු. අනන්ත සසර පටන් මේ මොහොත දක්වා සිත කය වචනය යන තිදොරින් දැන හෝ නොදැන සිදු වුණා වූ සියලු දෝෂ බුද්ධ රත්නයෙන් ධම්ම රත්නයෙන් සංඝ රත්නයෙන් ඔබ අප හැම දෙනාටම සමාව ලැබේවා ලැබේවා ලැබේවා. සාදු සාදු සාදු. සාරාසංඛ්‍ය කල්පලක්ෂයක් දස පෙරුමන් පුරා ඒ උතුම් බුද්ධ ආදි රත්නයට පත්. පත් වූයේ අප වැනි අහිංසක අසරණ අයට පිහිට වීමටයි. ඒ ආනුභාවයෙන් සත්‍ය නාමයෙන් බුදු ගුණ සත්‍යයි, දම් ගුණ සත්‍යයි, සංඝ ගුණ සත්‍යයි. උතුම් ත්‍රිවිධ රත්නයේ සත්‍යානුභාවනා බලයෙන් මේ නිවසේ සිටින්නා වූ කිරි කැරි දරුවාටත් ඒ දරුවාගේ මව් පියා ඇතුළු වැඩිහිටි සහෝදරයා ඇතුළු ඥාති පිරිස ඇතුළු හැම දෙනාටම අනන්ත නවාරාදී බුදු ගුණේ පිහිට ආරක්ෂාවෙන් රැකවරණයෙන් සිය පවුල් පිටින්ම රැක දෙත්වා, ආරක්ෂා කර දෙත්වා. සාධු සාධු. ධර්මාර සේනාව පරාජය කොට ඒ උතුම් බුද්ධ ආදි රත්නයට පත් වූයේ උතුම් ජය ශ්‍රී මහා බෝධීන් වහන්සේට පිට දිලය සත්‍යයි. ජීවමාන වැඩ විසින්නා උතුම් දළදා හාමුදුරුවෝ සත්‍යයි. උතුම් වූ මහියංගන චෛත්‍ය රාජයන් වහන්සේ, කිරිවෙහෙර චෛත්‍ය රාජයන් වහන්සේ, කැලණි චෛත්‍ය රාජයන් වහන්සේ, උතුම් වූ ශ්‍රී පාද අඩවිය වෙත බුදුන් වැඩියා සත්‍යයි. 33 කෝටියක් දෙවි දේවතාවෝ දිවා රාත්‍රී සැරිසරන්නා වූ ද්‍රෝණිය දන්ත ධාතු සර්වඥ ධාතු තැන්පත් කළා වූ ඒ උතුම් වූ රුවන්වැලි මහා චෛත්‍ය රාජයන් වහන්සේ සත්‍යයි. ශ්‍රී ලංකා ජම්බුද්වීපයේ අටමස්ථාන සොළොස්මස්ථාන සියලු චෛත්‍ය රාජයන් වහන්සේලා වෙහෙර වහන්සේලා අපගේ උතුම් වූ කළුතර බෝධිරාජයන් වහන්සේ ඇතුළු සියලු සිද්ධස්ථානවල පිහිට ආරක්ෂාවෙන් රැකවරණයෙන්ද මා ජීවත් වන්නා වූ ගම් ප්‍රදේශයේ තිබෙන්නා වූ ගෝමරකන්ද විහාරස්ථානට අධිපති සියලු දෙවි දේවතාවන් ජීවමාන වැඩ විසින්නා වූ ඒ උතුම් පුණ්‍ය භූමිය ඇතුළු සියලු සිද්ධස්ථානවල පිහිට ආරක්ෂාවෙන් රැකවරණයෙන් කිරි දරුවා ඇතුළු සිය පවුල් පිටින්ම රැක දෙත්වා ආරක්ෂා කර දෙත්වා. සාධු සාධු. උතුම් වූ ශ්‍රී මහා සිද්ධවත්තිනි දේව ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ එක් වාරයක් ජලෙන් මලෙන් නයි කඳුලෙන් පිණි බිඳු සලුවෙන් මෙසේ සත් වාරයක් මෙලොව පහළ වූ බැවින් සත්පත්තිනි යන නාමයකින්ද 12 වාරයක් පහළ වූ බැවින් 12 පත්තිනි යන නාමයකින්ද ප්‍රසිද්ධ වැඩ වාසය කරන්නා වූ ඔබ වහන්සේට සැලකර සිටින්නේ මේ සිය පවුලගේ සිය අභිමතය සදානය කළ වදාළ සේක්වා. තවද ඔබ දෙවියාංගනාවක් වහන්සේ ලෙසින් සුරලොවින් අසුර ලොවට වරම් ලබාගෙන නාග මාණිකාවක් පිරිවරාගෙන පුන් කලස ශ්‍රී හස්තයෙන් දරාගෙන දිව්‍ය මන්දිරයේ පිහිටි නවගමු දේවාලයට අධිපති ඔබ දෙවියාංගනාවක් වහන්සේ නමින් දිව්‍ය තේජානුභාව සම්පත්තිය සිතා සක්‍රයෝ සතර පැත්ත කපා අට බොරදන් නගා දෙකොණ කපා එව් මල කොස් කනුව පොර කටුලා දා ඇත්තුම් මන්දරාව පලගන්නට වරන් දුන් සත්‍යවාදී සැබෑවී නම් මතු බුදු වෙන දෙවියාංගනාවක් වහන්සේ නමින් මේ ආතුරයන් අද මෙතෙන්ද සියලුම ඇපකැප භාරහාර ඔප්පු කිරීමට කිරි අමාරු සත් දෙනෙක් මේ නිවසට ගෙන්වාගෙන දම් පින් පූජා කළා. ඒ භාරයෙන් නිදහස් කරන්නයි මේ සූදානම් වන්නේ. ඒ ආනුභාවයෙන් සත්‍ය නාමයෙන් උතුම් වූ ශ්‍රී මහා සිද්ධපත්තිනි දේව ස්වාමින් වහන්සේට පින් අයිති වේවා, මතු බුදු බව ලැබේවා. තවද පරංගි සමයක්කාරය යුද්ධයේ තුන් මසකට කල් තියා නවගමු දේවාලයෙන් රුවන් සලන් සත්තමක් ඇලි කිඹුල් වාහන පිටින් මැදගොඩ ඇල්ලට වැඩම කරවාගෙන මැදගොඩ ඇල්ලේ කෙළිපුද ගන්නට වරන් දුන් සත්‍යවාදී සැබෑවී නම් මතු බුදු වෙන දෙවියංගනාවක් වහන්සේ නමින් සක්‍රයෝ මහලු විසකින් පැමිණ නැගණිය මට දානයක් දෙනවා කී තැනේදී කුමන දානයක් දෙන් ඇසූ විට අඳුන් ගිර පයින් මඩ කර දියෙන් ගෙන බොජුන් තනා දෙන්නට ඕනෑ කී තැනේදී ඕකත් මට අපූරුවක්ද කියා සිනහ පහළ කොට සත් පැයක් ඇතුළතදී ලොවුතුරු බුදු බව ප්‍රාර්ථනා කරමින් සක්‍රයාගේ පඬිපුරාඹේ පිළිසිඳගෙන පඬියාගේ නල්ලේ නැත මැකෙන්නට වරන් දුන් සත්‍යවාදී සැබෑවී නම් මතු බුදු වෙන දෙවියංගනාවක් වහන්සේ නමින් මේ ආතුරයන් අද මෙතෙන්දි සියලුම ඇපකැප භාරහාර ඔප්පු කර කිරියම්මාවරු හත් දෙනාට දෙන්නා වූ දානය පුණ්‍යානුභාවයෙන් උඩින් පායන අව්වත් වටින් හමනා සුළඟත් ඇර අමුතු වන්දිරක් වැද්ද සිද්ධ නොදී ආරක්ෂා කර දෙනවා මයි පිනට පිහිට ගන්නවා මයි ඔබ කීර්ති පස්වාන් දහසකට. ආයු බෝ වේවා ආයු බෝ වේවා ආයු බෝ වේවා. සාදු සාදු. මේ නිවසේමද ඉන්නේ? මේ ගෙදරද ඉන්නේ ඔයගොල්ලෝ? මේ නිවසේ හතර කොනේ අට කොනේ භූමියේ හතර කොනේ අට කොනේ ඇතිවන්නා වූ ඇති වෙලා තියෙනා වූ ඇස්වා කටවා හෝවා අඬෝ වැනි දෝෂ ගෘහ දෝෂ වාස්තු දෝෂ දුරින්ම දුරු වේවා. මේ දරුවෝ කරන කියන රැකී රක්ෂා කටයුතු ව්‍යාපාර කටයුතු දිනෙන් දින මොහොතින් මොහොත මහ මුහුද ගොඩ ගලන්නා මෙන් දියුණුවට පත් වේවා. සීල ඇස්වා කටවා හෝවා අඬෝ වැනි දෝෂ දොස් දුරු වේවා කියලා පළවෙනි පිටුවේ සෙත් මැදීමේ දොස් මැදීමේ සෙත් කටයුතු. ඔය මේ සාදු දීප පත්තු කරන්න කිව්වම ඉස්සෙල්ලා පහන පත්තු කරන්න. ඔසරිය පොටක් දමාගෙන රන්සලුවෙන් මිනි සලම වසාගෙන දුන්දාලු මුර පුද පඬුරු ලබාගෙන දෙන්සේත ආතුර සැවොම. බලාගෙන කිරි අම්මා ඉඳ ගන්න හදනවා. හරි හැටි දානේ ගන්න හදනවා. සිරිපත්තිනි පින් ගන්න හදනවා. පිරිපත සැම දුරලන්න හදනවා. නඩු හබ කරදර හෙම ඇති වුවද ලෙඩ දුක් වියවුල් වල මැදි වුවද රැකී රක්ෂාවල් දුෂ්කර වුවද ඇති හැම වස් දොස් දුරු වේවා අද. අඹරන ගල යට හඳු පිපුණාවද කබර ගොයින්ගේ ඇතුළට ආවද නපුරු ජාමේ කපුටන් හඬලෑවද රුදුරු එවන් දොස් දුරු වේවා අද. ගෙයි උඩු වහලේ බැන්දාද මීවද නයි පොළඟුන් ගෙයි හැම තැනදීවද හයියෙන් ගෙයි හිඳ දොස් බස් කීවද දෙවියනි ඒ දොස් දුරු වේවා අද. සාදු සාදු. පත්තු කරලා ලිප උඩ තියෙන කපුරු පත්තු කරන්න හඳුන් කූරු වලින්. ඔක්කොම ගන්න අයියේ ඔක්කොම ගන්න. බිහිවන්නේ පණිපුර වැනසීමට ගිනි දුන්නේ පත්තිනි දෙවිඳුන් පින් ලැබ ගන්නේ පතිවත බලයෙන් මොහු රැක දෙන්නේ පත්තිනි දෙවි බලයෙන් පාති උත්තා මලකොස් කණුවේ ගෙඩි හට ගත්තා. සතහට කළ කරුණා සහ මෙත්තා. පත්තු කරන්න. පත්තිනි දේවිය රකුමෙම ගැත්තා. සිරිහස් තොටපුන් කලසත් දරමින නවගමු දෙවොලට අධිපති වන පත්තිනි සාමිනි මේ පින් ලැබගෙන දියුණුව යහපත නන් කර දෙනු මැන. ඒ ගල උඩම තියන්න. වන්සාලඹ සත් නමද එදා දින මැදගොඩ ඇල්ලට දෙවා වදාරන මෙතෙක් ඇහීමට නොහැකිය ඔබේ ගුණ. පත්තිනි දේවිය පිහිට ලබා දෙන මහඳුන්ගිර දෙපැයින් මඩ කර ඇල් රිදෙමින් එවලෙම පැළ කර වී පස්වා දානය පිළියෙල කර දුන් තෙද පත්තිනි මොවුන්ගේ දොස දුරු කර. ඇත්තටම දාන්න හඳුන් කූරු ටික ටික. සාදු සාදු සාදු. හත් දවසක සෙත් කරු. පත්තිනි දේවිය තෙද බල පෙන්වා සත්වර ඉපදී සුභ සෙත දුන්නා. පත්සැම උවදුරු ඉවතට පන්නා. හත් දවසට සෙත් කවි පවසන්නා. දෙමට මලින්නෙක් වරක ඉපදුනි. ලොවට එයින් මද තෙද බල වැටහුණි. ලෙඩට සවන් දෙන පත්තිනි බලයෙන් ඔබට යෙහෙන් රවි දින සෙත සැලසුනි. රුතු ගුණ ඇති පිසසුන් බිය ගන්නා. විදුලියෙනුත් ඉපදී වැඩ වුණා. බුදු වන පත්තිනි දෙවි බලයෙන්නා. සඳු දින වස් දොස් මකරෙට පැන්නා. කප කණු සිටුවා මඩු මංගල කර අපමණ සෙත් ලැබුවයි ලොව නරවර. ඉපදුනි නයි කඳුලෙන් කාලෙක පෙර සැප දෙන් පත්තිනි කුජ දින දොස හැර. බුධ දිනයක ගිනි දැල්ලෙන් බීව ඉඳ හිට පත්තිනි පෙන්නුවේ තෙද බල. තෙද බල ඇත ඒ දවස විලස අද. අද සිට සෙත සලසන් දවසේ පිළි බිඳකින් නිපදී එක වාරෙක අනෙකුත් අය යැව්වා නිසි පාරක. දුනි නම් ග්‍රහයින්ගේ තද මාරක. දුනි නම් යහපති ගුරු දින වාරක. ජලයෙන් පත්තිනි වරක උපන්නේ සරමෙන් කිංකිණි හඬ කී ඇසෙන්නේ.. සලුවෙන් උවදුරු දුරට ගසන්නේ. බලයෙන් කිවිඳීම සැපත සාදන්නේ. පඬිපුර අඹයෙහි සත්වෙනි වර පිඳා පඬියාගේ නළලෙහි නෙත කෙරුවයියාද. එඩිතේද බල ඇති පත්තිනි දෙවිසඳ කොඩි කර හඟ මැන දොසසනි දිනයේ. රිවිසඳු කුජ බුද සහ ගුරු දවසේ කිවිසනි නම් ලත් මේ සත් දවසේ. සවි බල දිව හිඳුමට සෑම දවසේ දෙහියනි සෙත් කළ මැන අද දවසේ. සාදු සාදු සාදු. දැන් කිරි ඉතිරි වීමේ චාරිත්‍රයයි අපි කරන්නේ. කිරි උතුරලා බලාපොරොත්තු වෙන්නේ මේ දරුවන්ගේ නිවසේ හතර කොනේ අට කොනේ, භූමියේ හතර කොනේ අට කොනේ ඇතිවන්නා වූ ඇති වෙලා තියෙනා වූ ඇස්වා කටවා හෝවා අඬෝ වැනි දෝෂ, ගෘහ දෝෂ, වාස්තු දෝෂ දුරින්ම දුරු වේවා. මේ දරුවන්ගේ පියාණන් මේ වර්චස්වා කරනවා. පියා මහත්තයා මොනවද කරන්නේ? මේ දරුවන්ගේ පියාණන් කරන කියන රැකී රක්ෂා කටයුතු, ව්‍යාපාර කටයුතු දිනෙන් දින මොහොතින් මොහොත මහා මුහුද ගොඩ ගලන්නා මෙන් දියුණුවට පත් වේවා. නැතැයි කියන හඬක්, අගහිකකමක්, අසමගිකමක් ජීවිත පුරාවට ඇති නොවී සතුට, සමගිය, සමාදානය පිරි වාසනාවන්ත ජීවිත මේ කිරි දරුවා ඇතුළු සිය පවුලටම ලැබේවා, ලැබේවා, ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් නව අරහදී බුදු ගුණ නව පාරක් කියන්න. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදූ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදූ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදූ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදූ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදූ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදූ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදූ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදූ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදූ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. සාදු සාදු සාදු. ගින්දර දාගන්න අම්මලා හොඳේ. ලිප ගැන ලිප කල්පනා ළඟට එන්න ඕනේ කෙනෙක්. ගින්දර ටික. ඔව් එහා පැත්තේ. හොඳට ගින්දර හොඳට දාගන්න තුන් පැත්තෙන්ම. අපි ඊන දරුවා දාන්න. සතා රජුගේ දියණිය විලසින් කිරි දෝලාගෙන සැලියෙන් සිරි ඇති තොරණක් බන්දා නිසි කොට කිරි උතුරති ඉරි දෙව්ලොව නාමෙට. සාදු සාදු සාදු. සිතූ ලෙස යහපත් කරවා එළුවර සොඳ සුවඳැති මල් පුදවා හැමවර පුදවා කර රුති බුලතින් හැමවර ලිප් බැඳලා කිරි උතුරති දොර දොර. සාදු සාදු සාදු. ලිප් බැඳලා කිරි උතුරති දොර දොර. සාදු සාදු සාදු. ලිප් බැඳලා කිරි උතුරති දොර දොර. සාදු සාදු සාදු. එවනේ දෙවියෝ එක් වූ මහිමා පවනේ මල් වැසූ වැස්සූ සේමා මීකත් දොස් කී වතුරක් සේමා.. මధుරාපුරයට ගිනි තිව්වේ මෙමා. සාදු සාදු සාදු. ගොසින් මා අඹේ උපන්දා යසින් නළලෙ තිබුණෙත මැකු හින්දා. තෙදින් මෙසේ වෙන මෙලව කොයින්දා. ඉතින් පතිනි දෙවි සිරිපා වැන්දා. සාදු සාදු සාදු. ඉතින් පතිනි දෙවි සිරිපා වැන්දා. සාදු සාදු සාදු. ඉතින් පතිනි දෙවි සිරිපා වැන්දා. සාදු සාදු සාදු. පරසිඳු පතිනි දෙවි නව ගමුවේ ඇදහැර කැපෙව්වා උළු හවු කණුවේ. සොඳ වරකා දෙක පළඳැති කණුවේ අද මොවුන් රැක දෙන දෙවි නව ගමුවේ. සාදු සාදු සාදු. අද මොවුන් රැක දෙන දෙවි නව ගමුවේ. සාදු සාදු සාදු. අද මොවුන් රැක දෙන දෙවි නව ගමුවේ. සාදු සාදු සාදු. ලිප ගැන අවධානය තියාගෙන කොළ බෙදලා දානෙ බෙදන්න ගන්න. හොඳට ගින්දර දාගන්න ලිපට..